ඔයා මේ වීඩියෝ එකට ආවා කියන්නේ ඔයත් හොයන්නේ Lightroom preset එක. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් ගෙනාවේ ocean look එකක් තියෙන ලස්සන Lightroom preset එක. ඉතින් මේ preset එක මෙන්න මේ විදිහට තමයි photos වලට apply වෙන්නේ. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙන්නම් මේ වගේ ලස්සන ocean look එකක් තියෙන preset එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන preset ඉස්සරහට ඕන නම් මගේ channel එක subscribe කරලා තියාගන්න අනිවාර්යයෙන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එක Lightroom mobile app එකට add කරගත්තා. ඉතින් අපිට මුලින්ම හදාගන්න තියෙන්නේ contrast එක. contrast එක මම 10ක් විතර දාගන්නවා. මොකද මේ ෆොටෝ එකේ පොඩ්ඩක් මේ colors ටිකක් අඩුයි වගේ. ඒකින්ද මේ මම contrast එක 10ක් දාගන්නවා. ඊළඟට අපි highlight එක 28ක් විතර දාගන්නවා. පොඩි මිනිස්සුන්ගේ අඳුරු ගතියක් තියෙනවා. ඒකින්ද මම shadow එකත් 20ක් දාගන්නවා. ඊළඟට මම white එක මම ඍණ 43ක් වගේ දාගන්නවා. ඊළඟට අපි black එකක් දාගන්නවා ඍණ 36ක් වගේ වෙන්න. ඊළඟට තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙන කර්ව් එකෙන් අපේ කර්ව් එක හදාගන්න. මෙන්න මේ මම හදන විදිහටම ඕගොල්ලොත් මේක බලාගෙන හදාගන්න. මුලින්ම මෙන්න මේ මැදින් ඩොට් එකක් තියාගන්න ඕනේ. ඊළඟට දෙපැත්තේ මැදින් ඩොට් තව දෙකක් තියාගන්න ඕනේ. ඊළඟට වම් අත පැත්තේ අයිනෙම තියෙන එක චුට්ටක් මෙන්න මෙහෙම උඩට උස්සලා ඊට පස්සේ දකුණු අත පැත්තේ උඩම තියෙන එක පොඩ්ඩක් පාත් කරලා අනිත් ටික මම හදාගන්න විදිහටම ඔයගොල්ලොත් හදාගන්න. මේ වීඩියෝ එකෙන් බලාගෙන මේ විදිහටම හදාගන්න. හරි ඒක දැන් හරි. ඊළඟට අපි යනවා colors panel එකට. colors panel එකට ගිහිල්ලා අපි temperature එක ඍණ 12ක් දාගන්නවා. අපි temp එක පොඩි cool look එකක් එනවා. ඊට පස්සේ අපි tint එකත් ඍණ 12ක් දාගන්නවා. මං වයිබ්‍රන්ස් එක මේ වෙලාවේ වැඩි දාගන්න නැහැ. 16ක් වගේ දාගත්තාම මේ ෆොටෝ එකට ඇති කියලා හිතුණා. මේ සැචුරේෂන් එක 2ක් වගේ දාගන්නවා. හරි අපි ළඟට යන් colors mix එකට. colors වෙන වෙනම තියෙන එකට අපි ඒකට ගිහිල්ලා red එකේ hue එක අපි දාගන්නවා 16ක්. මොකද මේක ටික ඔරෙන්ජ් පැත්තට බර කරන්න ඕනේ. ඒකින්ද අපි hue එක 16ක් දාගන්නවා. saturation එක වෙනස් කරන්නේ නැහැ, luminous එකත් වෙනස් කරන්නේ නැහැ. අපි orange එකේ වෙනස් කරනවා. orange එකේ අපි hue එක 4ක් විතර දාගන්නවා. 4ක් විතර දාගෙන saturation එක අපි 24ක් දාගන්නවා. luminous එක අපි 30ක් ඇඩ් කරගන්නවා. ඊළඟට මම යනවා yellow එකට. yellow එකේ මම hue එක ඍණ 18ක් විතර දාගන්නවා. saturation එක අපි ඒකේ 22ක් විතර දාගන්න ඕනේ. ඊළඟට අපි luminous එක ඍණ 8ක් විතර දාගන්නවා.
ඊළඟට මම ග්‍රීන් එකට යනවා. ග්‍රීන් එකේ hue එක රින 6ක් විතර දාගන්නවා. ඊට පස්සේ අපි ආප් කලර් එකට යනවා. ඒකේ අපි hue එක රින 16ක් දාගන්නවා. අපි saturation එක අපි ඒකේ රින 7කට විතර හදාගන්නවා. luminous එක 3ක් දාන්න. ඊළඟට අපි blue එකට යනවා. blue එකේ අපි hue එක රින 12ක් වගේ දාගන්නවා. අපි saturation එක 50ක් තමයි මේකේ දාගන්නේ. මොකද මේකේ blue ගතිය වැඩි කරන්න ඕන හින්දා අපි ටිකක් saturation එක මේකේ වැඩි කරනවා blue එකේ. ඊළඟට blue එක dark වෙලා තියෙන හින්දා luminous එකෙන් පොඩ්ඩක් අපි darkness එක ටිකක් වැඩි කරගන්නවා blue එකේ. එතකොට අර blue ටිකක් pop up වෙලා වෙනවා. ocean look එකක් එන විදිහට හදනවා නම් ඒ විදිහට තමයි හදා ගන්න ඕන. අපි luminous එක රින 20ක් දාගන්නවා. ඊට පස්සේ අපි purple එකේ hue එක 15ක් දාගන්නවා. pink එක අපි 35ක් දාගන්නවා. pink එකේ hue එක 35ක් දාගන්නවා. හරි color mix එකේ එච්චරයි කරන්න තියෙන්නේ. ඊළඟට යනවා අපි effect panel එකට. effect panel එකට ගිහිල්ලා අපි effect panel එකේ vintage එක රින 25ක් දාගන්නවා. මේකේ feather එක 43කට හදාගන්න. feather එක 50 තියෙන්නේ. ඒක අපි 43කට අඩු කරගන්නවා. හරි ඊළඟට අපි යනවා details panel එකට. ඒකේ අපි sharpness එක 12ක් add කරගන්නවා. ඊට පස්සේ අපි noise reduction එක 10ක් විතර දාගන්නවා. ඊට පස්සේ අපි ගිහිල්ලා color noise reduction එක 20ක් apply කරගන්නවා. හරි දැන් අපි preset එක හදාගෙන ඉවරයි. lights panel එකෙන් ඒ කියන්නේ මම දැන් මේ දාගත්ත ෆොටෝ එකට අවශ්‍ය විදිහට තමයි මම highlight shadows white blacks ඒ ටික හදාගත්තේ. එතකොට ඕගොල්ලෝ මේ preset එක apply කරන්න හදන ෆොටෝ එකේ විදිහට පොඩ්ඩක් ඒවා එහාට මෙහාට කරලා වෙනස් කරගන්න. මොකද එකම color light theme එකේ නෙමෙයි අපි photos capture කරන්නේ ඒකයි. ඊළඟට අපි මම මේක පෙන්වන්නම් තා ෆොටෝ එකට apply කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට අපි copy settings අරගෙන ඒ ඊළඟ ෆොටෝ එක Lightroom එකට add කරගන්න. ඊළඟට මේ උඩ බොට්ටම් තුන ඔබලා මේ paste setting දෙන්න. setting දුන්නාම ලස්සනට අපේ preset එක මේ ෆොටෝ එකට apply වෙන විදිය තමයි මේ පෙන්නන්නේ. ඉතින් guys මේ වගේ ලස්සන preset ඔයගොල්ලන්ට ඕන නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකන් ඔයගොල්ලන්ට ජය වේවා.